විශේෂයෙන් ඊට කලින් හිතේ තැන්පත්කම හසුරුවා ගැනීම පිණිස මෙන්න මේ උපදේශය අනුගමනය කරන්න. අපේ ශරීරයේ හිසකේ පටන් දෙපතුල දක්වා මේ ශරීරයේ තියෙනවා බඹයක් පමණ, එක එකනාගේ ශරීරයේ එකම තමාගේ බඹේ පමණට තියෙනවා. ඒ මේ ශරීර කූඩුව තුළ ඇස් දෙකෙන් කබ ගලනවා, කබ කඳුළු ගලනවා, දෙකනින් කං කාඳුරු ගලනවා, නාසිකාවෙන් සොටු දේර ගලනවා, එවාගේ මුඛද්වාරයෙන් කෙලසම් සොටු වමනාදී ගලනවා, එවාගේම අදෝ මාර්ගවලින් අල මූත්‍රාදී ගලනවා, ඊළඟට නවානුදාස ක්‍රෝම කූපයන්ගෙන් දහඩිය වැගිරෙනවා, අතුල් පතුල් වලින් නලලෙන් නාසිකා පොටයෙන් මේ තැන් වලින් උරුණු තෙල් ගලනවා. මේ වාගේ පිටස්තර වශයෙන් ශරීරයෙන් බැහැර වෙන දේවල් අසම අපමණයි. ඊළඟට ශරීරයෙන් හිතින් වෙන් කරලා බලනවා, මැදින් වෙන් කරලා ආයුධයකින් වෙන් කරනවාගේ බැලුවාම ශරීර අභ්‍යන්තරයේ තියෙන ගොඩක් දුර්ගන්ධ හමන විශාල ප්‍රමාණයක කුණප කොට්ටාස රාශියක්. ඒ කියන්නේ පේන හැල්ලේ ඊළඟට ආක්මාව, උරුදු මාසය, වකුගඩුව, බඩවැල් ගොඩ, දවාගේම ආමාශය, පක්වාශය, මුත්‍රාශය, ඔය අතර ලේ සැරව මේ දේවල් තමයි මේක ඇතුලේ තියෙන්නේ. මේක අපි හිතින් බලන්නට ඕනේ. මේක හිතින් බලනකොට අපේ ශරීරයෙහි ගත යුතු හරයක් නැති බව අපට හොඳට පේනවා. ඊළඟට අපේ හිතේ මහසුරුවලා දැන් අපේ හිතේ මේ ශරීරය පිළිබඳව මනවින් තේරුම් ගත්තා වගේම අපි යම් වෙලාවක මරණයටපත් වෙනවා වෙනවාමයි. ඊට පස්සේ ඉදී මෙනවා, නිල් වෙනවා, පණුව ගන්නවා, ඕජා ගලනවා, සතුන් කඩා කනවා, ඔය වගේ භූම දාන නොකළා නම්, ආදාන නොකළා නම් ඒ වගේ තත්ත්වයන්ටපත් වෙනවා. අන්තිමේ යට සැකිල්ල වෙන ඒකත් ඉතින් පොළොවට පස් වෙනවා. මේවත් අපි හිතලා පුරුදු කරන්න ඕන, මේ හිත විසිරීම වළක්වා ගන්නට. ඊළඟට බොහෝ දිනාට තියෙන්නේ හිත විසිරණ එකනේ, කොච්චර උලන්දු වුණත් හිත විසිරි විසිරි යනවා. කළ දේවල් ගැන සිහි වෙනවා, නොකළ දේවල් ගැන සිහි වෙනවා. එයින් හිත හසුරවා ගන්න අමාරු. මේ සඳහා තමයි මේ ශරීරයේ ඔය කියන කොටස් පිළිබඳව ඉතින් බලන්නට වෙන්නේ. ඊළඟට අපි කියනවා විපස්සනා වශයෙන් ස්වල්පයක් මෙනෙහි කරන්නට ඕනේ. කොහොමද? මෙන්න මේ පිළිවෙල මතක තියාගන්න. බුදුරජාන් වහන්සේ අපට උපදෙස් දීලා තියෙනවා, භාවනාවක් හෝ වෙනත් හෝ ක්‍රියාවක් කරන්න ඉස්සර වෙලා ඒක විපස්සනාවට හරවනවා. ඒ කටයුතු නිම වෙලා විපස්සනාවට හරවනවා. ඒක සාමාන්‍යයෙන් අර විපස්සනා ඥානෙම නෙමෙයි, ඒක යෝනිසෝ මනසිකාරයක්, නුවණින් කල්පනා කොට ආબોධ කර ගැනීමක්. දැන් අපි වාඩි වෙන්න හිතුවා. වාඩි වීමේදී 15 වෙනි චිත්ත, චෛතසික, භූත රූප, උපාදා රූප කියන මේ නාම රූප ධර්මයෝ ශනියක් ශනියක් පාසා සිඳි සිඳි බිඳි බිඳි ඇති වෙවි නැති වෙවි යනවා නිට්ටයයි. සිඳෙමින් බිඳෙමින් ඇතිමින් නැතිමින් පෙළි පෙළි යනවා දුක්ඛයි. කැමති කැමතිසේ නොපවට්නා නිසා, අසාර නිසාර නිසා අනත්තයි, පිළිකුල් බැවින් අසුභයි කියලා අපි වාඩි වෙනවා. මේ වාඩි වෙන්න ඉස්සර ත්‍රිලක්ෂණේ කෙටියෙන් සිහි කරන හැටි. යම් වෙලාවක අපි නැවත නැගිටිනවා, නැගිටින්න ඉස්සර හිතෙනවා මේ වාඩි වී සිටින කාලය තුලදී පැවති නාම රූප ධර්ම ඒ තැනම ඇතුව නැතුව ගියා අනිත්‍යයි, ඇතිමෙන් නැතිමෙන් පෙළි පෙළි පැවතුනා දුක්ඛයි, ඒ පිළිකුල් බැවින් අසුභයි කියලා නැගිටින්න ඉස්සෙල්ලා නැගිටින්න ආසන්න වෙලාව මෙනෙහි කරනවා. එතකොට අපි වාඩි වීමේ ආරම්භයත් වාඩි වෙලා නැගිටීමත් කියන අවස්ථා දෙකේම ත්‍රිලක්ෂණ විපස්සනාව හරලා බැලුවා. ඊට පස්සේ කැමති නම් තවත් දුරට චතුරාර්ය සත්‍යයට අපි හරවලා බලනවා. මේ අනිත්‍ය වූ, දුක්ඛ වූ, අනාත්ම වූ, අසභ වූ නාම රූප ධර්ම සමූහය ඒකාන්තයෙන් දුක්ඛ සත්‍යයි. ඒ දුක ඇති කරන තෘෂ්ණාව සමුදය සත්‍යයි. ඒ දෙකින් තොර වූ සාන්ත නිවන දුක්ඛ නිරෝධ සත්‍යයි. නිවන අවබෝධ කර ගැනීමේ මාර්ගය ආර්ය අෂ්ටායක මාර්ගයේ මාර්ග සත්‍යයි. මගේ මේ භාවනා කාලය තුළ පහළ වූ කුසල සම්භාර ධර්මය බුදුපසේ බුදුමහරහතුන් වහන්සේ විසින් අවබෝධ කරන ලද මේ ගාම්භීර චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් අමා මහ නිවන් සූපනිස වේවා කියලා ත්‍රිලක් චතුරාර්ය සත්‍යයට හරවනවා. මේ පිළිවෙල මතක තියාගන්න. ඒක නැවත නැවත අපි කියන්න අවශ්‍ය නැහැ. ඒ විදිහට මෙනෙහි කරන්න පුරුදු වෙන්න.